ආයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ SL Power Geek YouTube channel එකෙන් ගේන තවත් PC build එකක් එක්ක. ඉතින් friends අද කරන්න යන්නේ මම ඕන game එකක් play කරන්න පුළුවන් සුපිරිම PC build එකක්. මේක රුපියල් 36000ක් වගේ මුදලකට ඔයගන්ට build කරගන්න පුළුවන් computer shop වලින්. අද අපේ වැඩේට තෝරගෙන තියෙන්නේ ඔයගොල්ලන් දන්නවා අනිවාර්යෙන්. Neo View shop එක සහ Buy Korea කියන shop දෙක තමයි තෝරගෙන තියෙන්නේ. ඒ වන්ද අපේ PC build එක කරන්න යන්නේ. ඉතින් අපේ PC build එක පටන් ගන්න කලින් channel එක අනිවාර්යෙන් subscribe කරලා ඉන්න bell icon එකත් ඔබලා ඉන්න. මේ වගේ videos ඔයා ගාවටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් friends අද වැඩේ කරන්න හිතුවේ මම comment කරලා කියලා තිබ්බා මගේ අපේ යාළුවෝ PUBG ඒ වගේම GTA V සහ ඔය Assassin's Creed Origins වගේ games play කරන්න පුළුවන් සුපිරි PC එකක් අරන් එන්න කියලා. ඒකට සොලියුෂන් එක අද ගෙනල්ලා තිනවා. ඉතින් ඔයාට මේ PC එක බිල්ඩ් කරගන්න මම කිව්වා රුපියල් 36000ක් වගේ මුදලක් යන්නේ. ඉතින් ඒක කරගන්න තම ඔයාට ඕන ගේම් එකක් high very high ultra settings වල play කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි එනම් මොනවාද parts කියලා බලන්න කලින් channel එක අනිවාර්යෙන් subscribe කරලා ඉන්න. අපි දැන් යමු අපේ parts මොනවද කියලා බලන්න. ඉතින් අපේ process එක විදිහට තෝරගත්තේ අපි low budget එකට හදන නිසා ultra low budget එක හදන නිසා අපිට අඩු ගාන අඩුවෙන් හොඳ performance දෙන process එකක් අපි තෝරගන්න ඕනේ. ඒක වෙනුවෙන් මම තෝරගන්නවා i5 මෙන්න මේ second gen process එක. Neo View shop එකෙන් තමයි තෝරගත්තේ. පොඩ්ඩක් විශ්වාසය තියන්න පුළුවන් second hand market එක හොඳ ස්ථානයක් දිනාගෙන ඉන්න. shop එක තමයි Neo View shop එක කියන්නේ. ඉතින් ඒකේ 6 month warranty එක අපිට හම්බ වෙනවා. ඒ වගේ මේකේ performance ගත්තම අපි Intel site එකට ගිහිල්ලා මේකේ performance බලමු. මේක රුපියල් 4950යි වෙන්නේ මුදල. Neo View shop එකෙන් උගන්න මිලදී ගන්න පුළුවන්. තාම ස්ටොක් තියෙනවා බඩු. උගන්න මිලදී ගන්න පුළුවන්. මම මේකේ links පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් උගන්ට මේව ගැන තොරතුරු බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ performance Intel site එකට අවිල්ල බලද්දී අපි මම පොඩ්ඩක් zoom කරලා පෙන්නන්නම්. ඉතින් මේකේ course 4ක් සහ threads 4ක් මේ process එකේ අන්තර්ගත වෙනවා. ඒ වගේම base frequency එක 3.3 GHz වෙද්දී max turbo frequency එක 3.7 GHz එනවා. ඒ වගේම cache එක 6 MB cache එකක් එන්නේ. ඒ වගේම 95 watt volt එකක් මේ process එකට ඕනේ. ඉතින් ඒ වගේම අපේ මේ onboard graphics මේකේ අන්තර්ගත වෙනවා. ඒ වගේම 32GB max තමයි RAM අපිට ගහන්න පුළුවන්. 1066 සහ 1333 කියන RAM තමයි අපිට speed එකෙන් යොදන්න පුළුවන්. ඒ වගේම Intel graphics 2000 කියන එක අන්තර්ගත වෙනවා මේ process එකේ. උඹට ඒකිනුත් සාමාන්‍යයෙන් gaming කිරීමේ හැකියාවක් තියෙනවා මාර්න game. ඉතින් මේකට හරියන motherboard එකක් මම තෝරගත්තා H61 second gen motherboard එක. මේක රුපියල් 4600ක් මුදලකට ඔයගොල්ලන් මිලදී ගන්න පුළුවන් Buy Korea shop එකෙන් 3 month warranty එකක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාට discount උත් හම්බ වෙනවා මේක ගද්දි 4600 මුදලකට ඔයාට second gen motherboard එක ලබා ගන්න පුළුවන් Buy Korea shop එකෙන්. ඉතින් අපි බලමු අපේ RAM විදිහට මොනවද අපි තෝරගෙන තියෙන්නේ කියලා. මම DDR3 එකේ 4GB RAM kit දෙකක් භාවිතා කරනවා අපේ total 8GB කරගන්න. ඒ කියන්නේ අපිට ගන්න පුළුවන් speed 1066 සහ 1333. ඔයගොල්ලන් ගන්න උපරිම වැඩිම speed 1333 ෙන් ගන්න. එතකොට තවත් speed up වෙනවා ඔයාලා PC එක. ගොඩම processor එක සහ RAM එක අතර සම්බන්ධතාව ගොඩක්ම ඉක්මනින් කරගන්න පුළුවන් මේ RAM එකේ speed එක වැඩි වෙන්න. ඒක නිසා මම 1333 අපිට ගොඩක්ම support කරන්නේ. ඒක නිසා මම ඒක ලබා ගන්නවා. මේ Buy Korea shop එකෙන් 4GB RAM kit දෙකක්. හරි ඉතින් මේවා තමයි අපේ RAM වෙන්නේ 8GB RAM එකක් තෝරගන්නවා 4GB kit දෙකක්. ඒ වගේම අපේ hard drive එක විදිහට මම තෝරගන්නේ 500GB hard disk එකක් SATA hard disk එකක්. ඉතින් 2150ක මුදලකට ඔයගන්ට මේ Neo View shop එකෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම 6 month warranty එකක් හම්බ වෙනවා. ඒත් එක්කම ඔයගන්ට මේ
තව මොකද්ද මේකේ 5400 rpm තියෙන hard drive තමයි ඔයගොල්ලෝ මේ ගන්න මුලදී ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම try එකක් දෙන්න 7200 rpm එකට යන්න. ගොඩක්ම හොඳ ස්පීඩ් එකකින් ඔයගොල්ලන්ට data transfer කරගන්න පුළුවන්. ඒ වගේම system boot වෙනවා. ඒ වගේ ගොඩක් ලොකු rpm තියෙන 7200 rpm තියෙන hard drive එකක් ඔයගොල්ලන් ගත්තාම ඒ වගේම අපේ power supply එක විදිහට තෝරගන්නේ මම 450 watt power supply එකක්. මේක ඔයගොල්ලන්ට buy korea shop එකෙන් මිලදී ගන්න පුළුවන්. රුපියල් 800ක් වගේ මුදලකට තමයි මේක ඔයගොල්ලන් මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ power supply එකක් ඇති අපේ system එක power up කරන්න. ඒ වගේම VG එක පවා මේකේ power කරන්න මේ 450 watt power supply එකට ඇති. ඉතින් අපි තෝරගන්න VG එකට ඕනේ 400 watt power supply එකක්. ඉතින් recommend කරන්නේ 400 watt. ඒක නිසා වැඩියෙන්ුත් මම තෝරගන්නවා watt 50ක් වැඩියෙන්. ඉතින් මේක ඔයගොල්ලන් නියෝවි shop එකෙන් ගන්න පුළුවන්. link පල්ලෙහා description එකේ ඇති. contact numbers උත් දාන්නම්. ඔයගලන්ට උදව්වක් වෙන්න මම මේ දේ කරන්නේ අනිවාර්යෙන්. ඉතින් 3 month warranty එකක් හම්බ වෙනවා ඔයගලන්ට මේ power supply එක සහ අනිත් buy korea shop එකේ මිලදී ගන්න parts වලට. ඉතින් අපේ PC එකේ වැදගත්ම අංගෙ වෙන්නේ gaming PC එකක් වුණාම මොකද්ද වැදගත් වෙන්නේ VG එක තමයි අපේ PC එකේ වැදගත්ම වෙන අංගෙ. ඉතින් අපි බලමු අපේ VG එක මොකද්ද කියලා. මේ VG එක සුපිරිම VG එකක්. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් මේක දැක්කම පේනවා. ඉතින් RX 480 4GB VG කාඩ් එක තෝරගන්නවා රුපියල් 14500කට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් buy korea shop එකෙන්. ඉතින් Radeon කාඩ් එකක් RX කිව්වම ඔයගොල්ලන් දන්නවා AMD Radeon කාඩ් එකක් Sapphire මොඩල් එකකින් තව ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 4GB VRAM එකක් තියෙනවා වීඩියෝ RAM එකක් තියෙනවා. ඒ වගේම මේකේ මොඩල් එක RX 480 ගාන රුපියල් 14500ක් වෙන්නේ. ඉතින් 3 month warranty එකක් සමගින් ඔයාලට ගන්න පුළුවන් buy korea shop එකෙන්. තව මුදල් වැඩියෙන් දීලා ඔයාලට warranty එක නම් වැඩි කරගන්න මේ හැකියාවක් තියෙනවා. ඉතින් මම කිව්ව link එක බලලා description එකේ තියෙනවා කියලා. මේ වීඩියෝ එක ගැන තොරතුරු ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඒ shop එකේ link එකට ගිහිල්ලා. ඉතින් මේකද අපේ VG එක වෙන්නේ අපේ system එකේ. ඉතින් මේකේ ඕන ගහන්න බැරි game එකක් නැහැ. ඕන game එකක් high very high ultra settings අතරේ ගහන්න පුළුවන් සුපිරියටම ඔයාලට. ඒ වගේම RAM එක 8GB තියෙන නිසා තවත් හොඳට play කරන්න පුළුවන් ඔයාලට. ඉතින් කියන්න ඕනේ මේකේ පල්ලෙන් දැන් කමෙන්ට් කරලා අහන්න එපා GTA 5 ගහන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම අහන්න එපා. ඕන ගේම් එකක් ගහන්න හැකියාව මේ PC එකේ තියෙනවා. මේ විචත් එක්ක. ඉතින් ඔයාලට මේකේ ගේමින් කරගැනීමේ හැකියාව සුපිරියටම පුළුවන්. ඒ වගේම PUBG Mobile, ඒ කියන්නේ Fortnite වගේ ගේම් වල ටාගට් කරන අයටත් මම මේ PC එක බිල්ඩ් කරේ. ඉතින් ඒ වගේම ඔයගන්ට ස්ටෝරි මෝඩ් ඒ කියන්නේ කැම්පේන් මෝඩ් ප්ලේ කරන අයට ගේම්ස් වල Call of Duty Black Ops 3 ඒ වගේ ගේම් ඔයගන්ට මේකේ අල්ට්‍රා සෙටින්ස් එකේ ප්ලේ කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම Battlefield 5 ගේම් එක high settings වගේ ප්ලේ කිරීමේ හැකියාව තියෙනවා ඔයාලට මේ PC එකේ. ඒ වගේම හැම ගේම් එකක් වගේම ඔයාලට high very high අල්ට්‍රා සෙටින්ස් එකේ ඔයාලට මේ PC එකේ ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් අපේ PC එකේ VG එක වෙන්නේ නම් මේ RX 480 4GB VG එක. ඉතින් boys අපේ PC එකේ case එක වෙන්නේ PC casing එක වෙන්නේ මෙන්න මේක. මෙන්න මේ brand new casing එක මම තෝරගත්තේ gaming case එකක්. ඉතින් මේක transparent මොකද මම දාවිත් LED 2 fans තියෙන සුපිරිම casing එක මම තෝරගත්තා අපේ 36000ක PC build එකට. ඉතින් මේක ගොඩක්ම හොඳ PC build එකක්. ලස්සන casing එකක් හම්බ වෙනවා අපිට. VG එකත් හොඳ VG එකක් හම්බ වෙනවා. processor එකත් හොඳයි, RAM එකත් හොඳට තියෙනවා. ඉතින් මම හිතනවා මේ PC build එකට ගොඩක් දිනෙට වැදගත් වෙන PC build එකක්. ඔයගොල්ලන් PC එක ලස්සනට, ඒ කියන්නේ ලස්සනට තියාගන්න පුළුවන්. ඒ වගේම performance වැඩි PC එකක් ඔයා ගාව තියෙනවා දැන්. මේ 36000කට මේ PC එක build කරගත්තොත්. ඉතින් boys මේක තමයි අපේ නම් PC එක වෙන්නේ. රුපියල් 36000ට build වෙන PC එක. ඉතින් ඔයගොල්ලන්ට මම ගණන් ටික කලින් එකතු කරගත්තා. මෙන්න මේ වගේ මුදලක් යන්නේ 36050ක් වගේ මුදලක්. ඔයාලට මේ PC එක build කරගන්න යනවා. ඉතින් මේ PC එක build කරගත්තොත් ඔයාලට ගේමින් වල උපරිමයෙන්ම අත්විඳින්න පුළුවන්. ඒ වගේ හැම ගේම් එකක්ම ඔයාලට play කිරීමේ හැකියාව මේ PC එකේ තියෙනවා. ඉතින් බලලා කමෙන්ට් කරලා අහන්නවා දැන්. අයියේ මේකේ GTA 5 පුළුවන්ද? මචං මේකේ GTA 5 පුළුවන්ද? මචං මේකේ PUBG පුළුවන්ද? හැම ගේම් එකක්ම පුළුවන්. ඕන ගේම් එකක් ගහන්න පුළුවන්.
ඔඩිසි එක පවා මේකේ high settings එකේ ඔයාලට play කිරීමේ හැකියාව තියෙනවා. තව processor එක පොඩ්ඩක් වැඩි නම් ඔයාලට very high වගේ settings වල මේ VGK ඔයාලට play කරන්න පුළුවන්. AC Odyssey මේ Odyssey එක. Origins එකත් ඒ වගේම පුළුවන් settings යටතේ. ඉතින් හැම ගේම් එකක්ම ඔයාලට ඒ වගේ settings එකේ play කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අදේ නම් කොහොමද අපේ PC bill එක නිමාව වෙන්නේ. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේක ගොඩක් දෙනෙක් ඉල්ලපු වීඩියෝ එකක්. low budget එකක හදන්න පුළුවන් හොඳ PC එකක් අපිට ඕන ගේම් එකක් play කිරීමේ හැකියාව තියෙන PC එකක් හදලා පෙන්නන්න කියලා දීප්පා. ඉතින් ඒකට solution එක විදිහට අපේ අද වීඩියෝ එක set කරේ මම. ඔයාලට එනදී channel එක නම subscribe කරලා ඉන්න. bell එක ගන්නත් ඔබලා ඉන්න. මේ වගේ PC bill ඔයා ගාවටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් ඔයාලට සුබ දවසක්. බුත් සරණයි. හැමෝටම හොඳින් ඉන්න.